පින්කමේ සුවිශේෂී අරමුණක් නැතත් එකම අරමුණ තමයි බණහන එක. ඒ මොකද මේ ධර්ම දේශනාවක් ශ්‍රවණය කරන එක අපිට මේ විදිහට මේක හරි දුර්ලභයි. මොකද මේ පින්නතුන් විදේශ රටක රැකියාව කරන්නේ. ඒ වෙනද ඕන තරම් අර ගමේ පන්සලේ ඒවම ඕන තරම් තිබ්බට මේක හරි විශිෂ්ටයි. අර මෙහෙම එකක් තියෙනකොට ඒකේ අගය තේරෙනවා. සහ මම මූලිකවම කියන්නත් ඕන අර පහුගිය දවස්වල මොකක් හරි ලොකු ඉවෙන්ට් එකක් ඩුබායි වල තිබිලා තියෙනවා. ඉතින් ඒ සමහරු වැරදි වැටහීම් වල ඉන්නවා. මේ ධර්ම දේශනා පින්කම් නිසා ඒවට පිරිස සම්බන්ධ වෙලා නැහැ මොකක් හරි ප්‍රසංගයක් හරි මොකක් හරි. ඒ නිසා ඒවා කඩාකප්පල් කරන්න මේ බණ සංවිධානය කරා කියලා එහෙම සමහරු හිතාගෙන ඉන්නවා. ඉතින් ඒ කියන්නේ තරුණ මහත්තුරු ඒවට ගිහිල්ලා නැහැ බණ අහන්න ඇවිල්ලා තියෙන්නේ. අර ඒක නිකන් පාඩුයි වගේ කතාවක්. ඒ නමුත් එහෙම එකක් නෑ. මේවා බොහොම කල් යොදාගෙන තිබ්බා. අපි ජුනි මාසේ මේකට දින වෙන් කරගත්තේ මායි අපේ ජනප්‍රියයි. ඒ බොහොම කාලයක් දැන් මාස 6-7කට විතර කලින් තමයි එහෙනම් මේ දවස් 4 වෙන් කරගමු කියලා. එහෙම නැත්තම් පින්නතුනි මේ මාස 4කට 5කට කලින් දින වෙන් කරගන්න එක ඒක නිකන් හීනයක් විතරයි. කෙසේ හෝ වේවා මම මේ බණ කියන්න කලින් කියලා දාන්න හොඳ. මේ වගේ කටයුතු කරනකොට ඔහිත්‍රිද වීම ඇති වෙනවනේ හොඳ නෝක්කාඩ් මේ අන්තිමේකදී අද කියලා යන යක කොරහත් විදගෙන යනවා කියලා. වැඩේ පටන් ගන්න කලින්වත් අපේ හැමෝටම හිත රිදිලා තියෙන ගොඩාක් අයගේ. ඔබ වහන්සේ කලින් ආවේ නැහැ කියලා. ආව ඒකත් කියන්න ඕන. අනේක වාරයක් සමා වෙන්න ඕන. ඔය 8ට තමයි පටන් ගන්න තිබ්බේ. නමුත් එන ගමන් පොඩි බෙහෙත් ටිකක් කරගන්න ගියපු නිසා ඒක පරක්කු වුණේ. නේ අර මම ඇහුවත් එක සේලයින් බෝතලේ කඩලා බොන්න බැරිද කියලා. ඇයි අර ගෙන්න ටිකක් පරක් වෙනවනේ. බටේ දිගේ එන්න බින්දුව. එතකොට පින්කම් කරනකොට කොහොමත් ඔය නොහොදනෝ කාඩුකම් හිත තබනාපකම්. එතකොට තව මොනවද තියෙන්නේ? ඔය මොනවා සේරම ඇති වෙනවා. ඒ කෙසේ නමුත් අවසාන අරමුණ තමයි බණ කියන එක. අවසාන අරමුණ තමයි බණ අහන එක. එහෙම පින්කම් කරන එක පහසු කටයුත්තක් නෙමෙයි පින්නතුනේ. කිව්වට හාමුදුරු කෙනෙක් ගෙනල්ලා බණක් කියවනවා. ඒක එච්චර එක පහසු නෑ. දැන් මෙහෙම කියනකොට ඔය ඇත්තෝ හිතයි අර ඔබ වහන්සේලා ගෙන්නන එකයි පහසු නැත්තේ කියලා නෑ. එහෙම එකකුත් නෑ හොඳේ. මොනවාද දැන් අපි ගෙන්නනවා කියලා අමුතුවෙන් තියෙන්නේ. නේ අර වෙන හාමුදුරුවෝ දාන ටිකට් එකමයි, ඒ ඇඳමයි, ඒ දාණයමයි, ඒ වාහනේමයි, මේ ධර්මාසනේ, මේ මයික්මයි. මොකුත් වෙනස් වෙන්නේ නැහැ. නමුත් මිනිස්සු තුල තියෙනවා මේ අර අමුතු හැඟීමක් අර වියදම් වෙනවා කියලා. දැන් මම දැක්කා දැන් ඔය ගාල්ල පැත්තේ බණක් තියෙනවා. ලක්ෂ 7.80ක් හරි 6.80ක් හරි ඇස්තමේ. ඒක දාලා තියෙනවා පිරිකරට 25000යි කියලා. මම බැලුවා මේ ලක්ෂ 6මාර අනිත් ඒවට පිරිකරට 25000යි. මම බැලුවා මොනකටද මේ තියෙන්නේ. මේ වීඩියෝ තිර කටවුට් 10 15 මෙච්චරයි 6 4 මෙච්චරයි වීඩියෝ කරන්නේ කැමරා කරන්නේ ඔය මුතුකුඩ හේවිසි ඔතව නටනෙව්වා මේ සේරම දාලා දානවා කාය කොටටද මම නටටායනේ නේ ඒ කියන්නේ මම කර ඉන්නේ ඔබ වහන්සේගේ ලංකාවේ නම් සාමාන්‍ය නටන්න ඉඩක් නැහැ කොහොමද? ඔව් ඒකත් නටන්න ඉඩකුත් නැහැ. ඉතින් මේ ලක්ෂ 6මාර හතක් යනවලු කත්නෝරු හඳුරු ගෙන්නනවනේ. ඒ වගේ අර ඉතින් මම මොනා කරන්නදනේ? ඒකද මිනිස්සු දහස් ගාණක් ආපුවා මේ මිනිස්සුන්ට බලන්න අනිවාර්යෙන් තිර 3-4ක් දාන්න ඕන. එතකොට එහෙම නැත්නම් මම කිසිම තැනක කියලා නැහැ වෙස් කණ්ඩායම් ගේන්න එහෙම කවදාවත් කියන්නේ. ඉතින් මං කියලා නෑ ඒවා වීඩියෝ කරන්න. පින්නතුනේ
මමවත් මගේ ෆෝන් එකකින් හරි අඩුයි. කොයි ඉතින් මම එකක්වත් ෆොටෝ එකක්වත් ගහුවද නැහැ. එහෙම එකක් මට නැහැ. ඉතින් කෙසේ හෝ වේවා එහෙම භික්ෂුන් වහන්සේලා ගැන කිසිම හේතුවක් මත මේ හාමුදුරුවෝ අර හාමුදුරුවෝ පීක් එකේ ඉන්න හාමුදුරුවෝ මේ අර හොඳම හාමුදුරුවෝ ජනප්‍රිය හාමුදුරුවෝ එහෙම ලෙඩ නම් ඒවා මානසික රෝග හොඳේ. එහෙම එකක් තියෙනවා නම් ප්‍රතිකාර ගන්න පහසු තැනකින් එහෙම තියාගන්න එපා. ප්‍රමුඛම කාරණය තමයි ඔය පන්සිල් ටික සමාදන් වෙන එකේ ඉඳන් ඔය දැන් අපි දැකලා තියෙනවනේ දැන් සමහර උදවියට වෙනදෙන භික්ෂුන් වහන්සේ කෙරෙහි පැහැදෙන කාරණා බුදුහාමුදුරුවෝ දේශනා කරනවා. එකක් තමයි ඔය උන්වහන්සේලාගේ රූප සම්පත්තියට පැහැදෙනවා. අනිත් එක වාග් දේශනා විලාසයට පැහැදෙනවා. අනිත් එක ප්‍රතිපත්ති වලට පැහැදෙනවා. ඒ කියන්නේ හාමුදුරුවෝ මටත් කියනවා මේ සූරු වෙන මිලයිලු මම පොරවන්නේ. පින්නතුනි මේ මිනිස්සු පූජා කරන ඒවානේ. මගේ ජීවිතේටවත් මම සල්ලි දීලා සිවුරක් අරගෙන නැහැ. සමහර විට අද දාන සෙරෙප්පු දෙක නෙමෙයි මට හෙට දාන්න වෙන්නේ. ඇයි මෙතනින් බහිනකොට සෙරෙප්පු දෙකක් ගෙනල්ලා බලෙන් මේ දෙක දාගෙන යන්න කියනවා. එතකොට ඉතින් මම මොකක් කරන්නද කියලා තමයි මට අහන්න දෙන්නේ. එහෙම භික්ෂුන් වහන්සේලාගේ ප්‍රතිපත්ති වලට සමහරු කියනවා නේ හාමුදුරුවෝ සෙරෙප්පුවක් දාන්න හොඳට තට්ටේ පින්නතුන මුඩකෝ මහණෝන පත්ත චීවර ධාරකෝ මහණ පාත්‍රා සිවුරු දරුවට මහණෙක් වෙන්නේ තට්ටේ බෑවට තට්ටේ නෙමෙයි මොකක්ද ඒකට කියන්නේ හිස මුඩු කරා. හිස මුඩු කරාට මහණෙක් වෙන්නේ නැහැ. මිනිස්සු කැමතිලු එහෙම ඒ ප්‍රතිපත්ති වලට ගරු කරනවා. හැබැයි හරි අඩුයි පැහැදෙනවා මොකේද? ධර්මයට පැහැදෙනවා හරි අඩුයි. මම කියන්නේ හොඳට මතක තියාගන්න. නමුත් මිනිස්සු අවසානයේ ඒ පැහැදීමට අර සියල්ල අවශ්‍යයි. නමුත් ගණ්ඩ මොන දේ මොකද්ද? බුදුහාමුදුරුවෝ කියන්නේ වක්කලි හාමුදුරුවන්ට මේ අපි කියන්නේ එහෙම නෙමෙයි. වක්කලි හාමුදුරුවෝ හැම වෙලේම කරන්නේ බුදුහාමුදුරුවෝ යන තැන පස්සෙන් ගිහිල්ලා බලාගෙන ඉන්නවා. ඒ උන්වහන්සේගේ දේහ සම්පත්තිය, උන්වහන්සේගේ වාග් විලාසය, උන්වහන්සේගේ දේශනා විලාසය, උන්වහන්සේගේ ප්‍රතිපත්ති ඒවට ඇලෙනවා. පින්නතුනි ඒ වාග් විලාසය ඉක්මනින් නැති වෙනවා. දේශනා විලාසය ඉක්මනින් නැති වෙනවා. ප්‍රතිපත්ති මිනිස්සුන්ගේ හිත වෙනස් වුනහම නැති වෙනවා. ඉතුරු වෙන්නේ මොකද්ද? අල්ලගත්තොත් හරියට ධර්මයේ විතරයි. ඒ නිසා ඒ ධර්මයට පමණක් පැහැදෙන්න උත්සාහ කරන්න. එතකොට හරි පහසුයි. මේක අතරමැද බිදෙන්න නැතුව දිගටම යන්න. බුදුහාමුදුරුවෝ වක්කලි හාමුදුරුවන්ට දේශනා කළා. වක්කලි මේ මන් දිහා බලන්න එපා. මොකක්ද දිහාද බලන්න කියන්නේ? ඒ යමෙක් ධර්මයේ දකීද හේ ඒ මා දකී බුදුරු හැමයි දේශනා කරන්නේ. ඒ නිසා පින්නතුණු නිරන්තරයෙන් උත්සාහ කරන්න තථාගතයන් වහන්සේගේ ඒ නිකලස් නිකලල් ශ්‍රී මුඛයෙන් දේශිත විභූෂිත ශ්‍රී නිමල සත් ධර්මයේ පමණක් තේරුම් ගන්න. මම මෙහෙම දේශනා කරන්න හේතුව තමයි මේ ධර්මය මේ ගෝරතර සංසාරයෙන් අපිට තේරුම් ගන්න තියෙන්නේ බොහොම සීමිත කාලයයි, බොහොම ටික කාලයයි. ධර්මයේ තේරුම් ගන්න එකේ අවබෝධ කරගන්න එකේ එලෙස ඒ විදිහට ජීවත් වෙන එකේ ප්‍රතිඵලය ආනුභාවය කොච්චරද කියලා කියනවා නම් ඔය පින්නතුනේ ලංකාවේ අහලත් ඇති අර දඹදෙනියෝගේ ලියවිච්ච හොඳ පොතක් තියෙනවා මේ රසවාහිනිය කියලා. කාල බුද්ධ රක්කිත හාමුදුරුවෝ ඇතුළු ඔය මහා ධම්ම රක්කිත හාරලා බණ කියනකොට පින්නතුනේ එළි වෙනකන් උන්වහන්සේලා බණ කියනවා. දවසක් එක අම්මා කෙනෙක් මම මේ කියන්නේ මේ අර බණ අහනවා වගේ මේ විදිහට හැසිරෙන්න ඒකේ හර විශ්මිත ප්‍රතිඵල ජීවිතේ ලැබෙනවා. ගොඩක් දෙනෙක් මෙතන ඉන්නවද කවුරුත් ඕ ලෙවල් වලට බෝධි පූජාවක් නොතියපු කෙනෙක්? මේ රටෙන් පන්රුවක් ගැට ගහපු නැති කෙනෙක් මලහට ඇති කිරිමුට්ටි 300ක් විතර ගිහිල්ලා උතුරන්න බලාගෙන ඔය කිරියම්ම දානි ධම්ම පටන් ගන්නවා. මම ඒවට ගරහනවා දොස් පරස් කියනවා නෙමෙයි. නමුත් අර වීසා වැදුනාම තමයි බෝධි පූජාව තියන්නේ. එතකන් තියන්නේ නැහැ. එතකොට යන්න ටිකට් දාපුවාම තමයි ඔය
පඳුරු ගැට ගන්න ආහාරමේ කරන්න. නමුත් මේ ධර්මයේ තුල එහෙම එකක් කරන්න බෑ. ධර්මයේ තුල ඒ වගේ දේවල් ප්‍රායෝගික නැහැ. ප්‍රායෝගිකයි. මේ විදිය අර උගුරට හොරා බෙහෙත් බොනවා අය කරන්න බෑනේ. මේ අර අවංක හැඟීමෙන් කරන්න ඕනේ. උන්වහන්සේලා ධර්මයේ දේශනා කරනකොට එක අම්මා කෙනෙක් එනවා පින්නතුනි මේ සෙනග වැඩි ඒ හින්දා මළුවේ කෙළවරින් ඉඳගෙන බණ අහනවා. පොඩි එකා එනවා. පොඩි උන් කොහොමත් ඔය දඟලනවා. ඉතින් මේ අද නෙමෙයි දත් එහෙමයි පොඩි උන්. හොඳේ එතෙන්ට ආවම ඉතින් ඔය පොඩි උන්ට මල ගෙවල් එහෙම මගුල් ගෙවල් වගේ නේ. ඒ කියන්නේ නේ පවුලක මොකක් හරි එකක් වුණාම උට අවුරුදු වගේ නේ ඊට වඩා දෙයක් නෑ. පොඩි උන් හරි කැමති කට්ටිය එක්කවලා ඉන්න තැන්වල ඒ ළමා මනස හැටි. ඉතින් අර අම්මගේ පොඩි එකා සෙල්ලම් කර කර ඉන්නකොට අම්මා බලාගෙන ඉන්නකොට පින්නතේ තුඹහෙන් ආපු නාගේ පොඩි කාට දෂ්ට කරනවා. පොඩි කාට දෂ්ට කරනවා මේක අම්මා බලාගෙන ඉන්නවා. ඊට පස්සේ නමුත් අම්මා කලබල වුණේ නැහැ. ඇයි අම්මට විශ්වාසයි අම්මා ධර්මානුකූලයි. අම්මා කියනවා මම මේ අහන බණ සත්‍ය නම් මං එලෙස ජීවත් වෙනවා නම් ඒ තේන සච්චේන සුවත්‍යෝතු මේ ධර්මයේ සත්‍යක්‍රියාවක් කරනවා. ඒක විශ්වාසයි. බණ අහලා ඉවර වෙලා පොඩි කාගාවට යනකොට පින්නතුනි මෙහෙම කිව්වට කොරන්න නම් එපා හොඳේ. ඒ කියන්නේ නේ මොකක් හරි උනහම මේ අහනෑ මාත් බණ අහා හිටියේ. ඒ හින්දා මේක පිටින් ඔය දැන් අපි හැමතොට එක පැහැදිලි කරගමු මේ බණ අහන සහ පිළිපදින නේ. ඔය ඒකයි මම මේ කියන්නේ යන්නේ. ඔය නේ අර කොච්චර අපේ ලංකාවේ මරුණද නේ. අර ඔය එක ආගම් වල විවිධ දේවල් වලට පැටලෙන්න ගිහිල්ලා. ඇයි මරණකම් එක කියා ඉන්නවා. ඒ නිසා මේ බණ ඇහුවට ඒකයි මම කිව්වේ අර ඒක අර කරනවා නම් අර බොක්කෙම්ම වගේ කරන්න ඕන නැත්තම් ඕක හරියන්නේ නැහැ. ඒක අපිට පින්නතුනේ ඒක සත්‍යක්‍රියාවක් කරන්න හැකියාවක් තියෙන්න ඕන. මම සීල සම්පන්න භාවයේ මගේ ගුණ සම්පන්න භාවයේ තියෙන්න ඕන. කෙසේ හෝ වේවා අර අම්මට කොච්චර දැන් මෙහෙම කියනකොට ඇත්තගේ හාමුදුරනේ අපිත් ඉතින් එහෙම කරන පාපයක් නැහැ කියලා. එහෙම දැනුවත් නම් කාටවත් වැරද්දක් කරන්නේ නැහැ. අපි අපේ පාඩුවේමයි ඉන්නේ. එවුන් තමයි නිදහසේ අපිට ඉන්න දෙන්නේ නැත්තේ කියලා. ඉතින් අමුතිත් කුණු හරපෙන් අනිත් මිනිසුන්ට බයිනවා. ඒ කරලා කියනනේ අපි කාටවත් කරන වැරද්දක් නැහැ. අපෙන් වෙන දෝෂයක් නැහැ. ඒ අපෙන් වෙන්නේ නමුත් ඒ අනුන් ඒ දේශ සහගත සිත් නිරන්තරයෙන් ඇති වෙනවා. අර ධර්මදේශනාව අවසානයේ අර මෑණියන් පින්නදුන්නේ පොඩි කාතට අරගෙන සත්‍යක්‍රියාවේ ආනුභාවයේ කොච්චරද කියනවා නම් ඒ පොඩි කා සනීප වෙනවා පින්නදුනේ. ඒ ධර්මයානුභාවය ධර්මයේ හාස්කම එලෙසමයි මේ ධර්මයේ හාස්කම අනුභවයේ පැතිරෙන ඔයත්තන්ගේ සිත් සතන් සනීප වෙන්නේ. ඔයත්තන්ගේ සිත් සතන් මේ සුවපත් වෙන්නේ. එනිසා පුළුවන් තරම් මේ අහන සෑම බණ පදයක්ම ජීවිතයට අවබෝධ කරගන්න බලන්න, ඒක යථාර්ථයක් කරගන්න බලන්න. මොකද කල්ප ගානක් යනකම් ආය අපිට බණ අහන්න හම්බෙන්නේ නැහැ. කල්ප ගානක් යනකම් අපිට ආය ධර්මානුකූලව ජීවත් වෙන්න හම්බෙන්නේ නැති වෙයි. කවදානම් ආය මේ කාන්තාරේ බණ අහන්න හම්බෙන්න. මම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. මේ සියල්ල අවිනිශ්චිත තැන තියලා මේ සියල්ල මේ වගේ තැනක තියලා බණ කියන්න හේතුවක් තියෙනවා. මම නැවත හොඳටම දන්නවනේ රචින්ති තම්පි භවති චින්ති තම්පි විනස්සති. මේක නොදන්න කෙනෙක් නැහැ අද වෙනකොට. පින්නතුනි මේ විශ්මිත කාරණයක්. මේක කොච්චර ශ්‍රේෂ්ඨද කියනවා නම් මේ ලෝකෙ හිතන දේ වෙන්නේ නැහැනේ කවදාවත්. පුළුවන් ද හිතාගන්න වෙන්නේ මොකද්ද කියලා. මොකද මම මෙහෙම දේශනා කරන්නේ
චීනේ වුහාන් ප්‍රදේශයේනේ පටන් ගත්තේ කොරෝනානේ වුහාන් වලනේ. පින්නතුනි මෙහි ඉඩ කඩන් සේරම උකස් තියලා ණයට අරගෙන සමිති වලින් පොලියට අරගෙන ගියා ශිෂ්‍යෙක් මම අඳුරන මෙන්න කොරෝනා දවස් දෙකයි ඊළඟ ෆ්ලයිට් එකේ ලංකාවට ලක්ෂ ගාණක් කෝටියකට ආසන්න මුදලක් ණය. මොකද කරන්නේ? මේ තුන් හිතකින්වත් හිතපු එකක්ද උනේ? ඒ කියන්නේ මේ ලෝකේ කවදාව හිතන දේ වෙන්නේ වෙන දේ හිතා ගන්න බෑ. අවිනිශ්චිතය කියන එක කොච්චරයිද? 100%යි. 100%යි. ඒ අවදියේම මම එක්ක ඉගෙන ගත්ත තරුණේ කෝටි ගාණක ලෝන් එකක් අරන් ලොකු තෙල් මෝලක් පටන් ගත්තා. එතනමයි. අය මොනා බරන්නද අර මේ මොනා කාලෙද? වහලා තියෙනකොට කියන්නේ නේ කොරෝන්ටයින්. ඉතින් ඒ කාලේ ලොක්ඩවුන් කරලානේ රටම මිනිස්සු වහබිව්වා. මිනිස්සු ජීවිත නැති කරගත්තා. එතකොට මරණ පරීක්ෂකවරයෙක් අධිකරණ වෛද්‍යවරයෙක් දියතලාවේ කියනවා මම මේ ප්‍රවෘත්ති කියනව නෙමෙයි මෙතෙන්ට ඇවිල්ලා හොඳේ. නැත්නම් හඳුන්නේ ප්‍රවෘත්ති කියනවා කියලා. අවුරුදු 30 ගාණක් අධිකරණ වෛද්‍ය තනතුරේ ඉතිහාසයේ තුල පොඩි එකෙක් ඒ විදිහට මරුණා දැක්කමයි කොයි විදිහටද? පින්නතුනේ පොඩි දරුවෙක්ගේ මොකක් හරි කිරි බොනකොට ප්‍රශ්නයක් වෙලා කවදාවත් එහෙම දරුවෝ මැරෙන්න හේතුවක් නෑලු. මොකද සාමාන්‍යයෙන් හොස්පිටල් එකකට ඉක්මනට අරන් යන්න පුළුවන්. සාමාන්‍යයෙන් පැය දෙකක් විතර ඒක අල්ලන් හිටිනවා. ඒක සාමාන්‍ය නර්ස් කෙනෙකුටත් ඒක යථා ප්‍රകൃතියටපත් කරන්න පුළුවන්. ඉතින් මේ තාත්තා මුළු ගම හැම තැනම බෝතලයක් අරගෙන අයියේ මේ පෙට්‍රල් එක ගහු කරලා දියතලාවට යන්න. එහෙම එකක් අපේ රටේ තිබ්බනේ. එහෙම යුගයක් අපේ තිබ්බනේ. එතකොට කවුද හිතුවේ එහෙම වෙයි කියලා? අර ලෙයින් මසින් ජාතක කරපු දරුවා මේ බොහොම පුංචි හේතුවකට මැරෙයි කියලා. එතකොට කොහේ රඹුටන් ගහකින් පොඩි එකෙක් වැටිලා ඒත් මැරුණා මේ අරගෙන යන්න විදිහක් නැතුව. මේ අවිනිශ්චිතය කියන එක ජීවිතේ හැම වෙලේම අනික් පැත්තේ ගැට ගහලා තියෙන්නේ. අපි දුවන්නේ ඒක දිහා බලාගෙන නොදැන උනාට මොකක්ද වෙන්නේ? ඒක අපිට හිතා ගන්න බෑ. හැබැයි පුරුදු වෙන්න ඕනේ. හරි. අවිනිශ්චිතයි කියන එක දැනගෙන ජීවත් වෙන්න. ඒක මරණය වෙන්න පුළුවන්. ඒක රැකියාව වෙන්න පුළුවන්. ඒක ජීවිතේ වෙන්න පුළුවන්. අර මතකද ඉන්දියාවේ අර කොහෙන්දන්ද ෆ්ලයිට් එකක් උස්සන්න ගිහිල්ලා පොඩි උනේ මේ අලහබාද් වලින් එංගලන්තයට යන එක ඔය මාවනල්ලේ අපේ තරුණේ මට කියන්නේ හාමුදුරුවනේ කලින් දවසේ පුදුම විදිහට සූදානම් වුණා. මම මේ දේශනා කරන්න ඔය සමහරව ඉන්නව නේද මැරෙන්නේ නැහැ කියලා හිතාගෙන ජීවත් වෙන. අධිතක්සේරුවෙන් ඉන්න මිනිස්සු ඉන්නවනේ. එක මොහොතක්වත් අකුසලයට වැය කරන්න එපා. එක මොහොතක්වත් අනේකට ගිනි දෙන්න හදන්න එපා. එක මොහොතක්වත් අනේකාගේ අයහපතට කටයුතු කරන්න එපා. එක මොහොතක්වත් පින්නතුනි අනේකාගේ ඔය සුභසිද්ධිය විනාශ කරන්න. දැන් අපි දැන් ඔය මේ රටවල් ලෝකටිය හරියට වැඩි දැන් අයියලා හොඳටම දන්නවා ඇති ඔය ප්‍රසංග වලට එහෙම එනකොට මේ එක්සත් අරාබිය නම් කොහොමද දන්නේ නැහැ. අනේක මොකක් හරි සංවිධානය කරනවා නම් පොල් උඩ තියෙනවනේ අර අසාර්ථක වෙන කියලා.
ඒකේ විනාශ වෙනවට හරි කැමති. මොකක් හරි කමන්නේ මේ කවුරු හරි ඕක ගොඩක් තියෙනවා දැන් ඔය පරණ කට්ටියට නොකිය කරනකොට බලන් ඉන්නේ වරදිනකම්. ඉන්නේ මං ගාවට කොයි වෙලේ හරි. මම කියනවට ඔය දැන් අවුරුදු 2-3කට කලින් ආපු කෙනෙක් හෙට මස් යන්නේ අපේ හාමුදුරුවන්ගේ පන්සලේ මහ දෙයක් ඕනේ නැහැ. කිරියහර පූජාවල් ලෑස්ති කරන්නකො. 25ක් එක්කව කරගෙන. පින්නතුනේ ඒක නවත්තන්න පුළුවන් නම් ගස් හරි කපලා පාරට දානවා. එච්චරටම මිනිස්සු හරි අකුසලයට ප්‍රියයි. මිනිස්සු පුදුම විදිහට කඩාකප්පල්කාරයි. කවදාවත් වගේ දේවල් පුරුදු වෙන්න එපා. ඒ තමයි අර ගම්වල 119 ගහ ඉඳලා රට ආපුවම මොකද වෙන්නේ? ඔය ගම්වල ඉන්නවනේ. ආයෙත් මේ වැලි චාන්තියක්වත් ගොඩ දාන්න බෑ. මොකද කරන්නේ? පොර රැකියාව විදියට කරන්නේ මොකද්ද? මතක් වෙන්නේ අපේ ගමේ අහවලා ආයි කියලා. රැකියාව විදිහට කරන්නේ 119 ගහන්නේ. එහෙම ඉඳලා කර්මයට වගේ මෙව්ව ගෙන්නුණා. ඒ අංක වෙනුවට වෙන අංකයක් පාවිච්චි කරනවා. අංකේ විතරයි මාරු වෙන්නේ. ඉතින් අනේ මන්ද. සමහරට මේ රටවල එහෙම ඉන්නවත් දන්නේ නැහැ. බොහෝ රටවල සංවිධානය කරන මිනිස්සු අපිත් එක්කව කියලා තියෙනවා. මෙහෙ නැතුව ඉතින් හිටියනම් මේක කරන්න හම්බෙන්නේ නැහැ. ඔය මොකද මයික් එක ගන්න නෑ මොකක් මම කියන්න ඕනේ නෑ. ඉතින් ඔබ වහන්සේ කියන් යන්නේ කියන්නේ. ඔය බයෙන් දෙපා නෑ කිසි බයක් නෑ. හෙට යනවා. ඔව්. ඔය ඉතින් පින්නතුනි මේවා හරි අර අකුසල් පිරෙන්න පුළුවන් මොකක් හරි දෙයක් එහෙම වෙනකොට. මම අර කී හිටියේ ඒ තරුණයා මට කියනවා හාමුදුරුවනේ අර මිනිස්සු කොච්චර බලාපොරොත්තු සහගතවද හැම එකක්ම කරන්නේ. නරකත් එහෙමයි හොඳත් එහෙමයි. හොඳ ඔය කොච්චර ඌමනාවෙන්ද ඒවා කරන්නේ. ඕන තරම් තියෙනවා පින්වතුනි. අර මතකද පහුගිය දවස්වල CCTV දර්ශනයක් තිබ්බා. මිනිස්සෙකුට වෙඩි තියන්න ගෙට එනවා. ඒ මිනිස්සයා ගේට්ටුව වහනවා. සාලේ ඉන්නකොට පොර කනවා. පැනලා යනකොට වැටලා කකුල කැඩනවා. බල්ලු කරා. තුන් හිතකින්වත් හිතන්නද වෙඩි තියන්න ඇවිල්ලා කකුල කැඩලා. ඒ කියන්නේ වෙඩි තියන්න ආව මිනිස්සයා ඉස්සර කකුල කැඩලා ඉන්න උනහම දැක්කේ නැද්ද ඒක? බල්ලු කර ගහ. ඒක හැංගීම කියා ගන්න පුළුවන්. ඒ හින්දා නරකක් කරන්න ගියත් ඒ වගේ දෙයක් පත්තු වෙන්න පුළුවන්. හොඳේ. කර්මයට මෝල් ගහුප්පත් වෙනවා. ඒ හින්දා හරි පරිස්සමට. මොකද මේ කර්මය කියන එක හරි ප්‍රබලයි. බුදුරු ගන්නන්නේ කොහොමද? නේ කම්මං දල්හං කින්ති කරෝමිනේ කර්මය දැඩි වුණාම මොකක් කරන්නද? ඒ හින්දා අපි දන්නේ නැහැ පස්සෙන් මොනවද එන්නේ කියලා. අරනේ නයි කාලා බේරෙනවා, දල කඩි කාලා මැරෙනවා. ඒ හින්දා ඊළඟ මොහොත හරි අවිනිශ්චිතයි. ඉතින් අර විශ්වවිද්‍යාලේ ළමයි කලින් දවසේ දැන් අද රෑ අපි වගේ බෑග් පැක් කරනවලු. හෙට යන්න. බෑග් සූදානම් කරනකොට බර ප්‍රමාණය වැඩි වෙලා අවුරුදු 2ක් හොස්ටල් එකක ඉඳලා යනකොට ටිකක් ඒක සංවේදී සිද්ධියන් විවිධ තෑගි භෝගෙම හම්බෙලා කොල්ලෙක් කිව්වලු ගෙවල හරි මේ ටික අරන් යනවා කියලා. ඒ කියන්නේ යාළුවෝ දීපු gift හරි මොනවා හරි. ඉතින් එහෙට වීඩියෝ කෝල් එකක් ගත්තට පස්සේ ගුවන් තොටුපළට ගිහිල්ලා නංගි සූදානම් වෙලා ඉන්නවලු මොකේද? මේ අයියා පිළිගන්න. අම්මා පෙන්නනවා එංගලන්තේ තරුණයාට මේ නංගි අර අලුත් ඇඳුමක් ඇඳගෙන අයියා එන මොන තරම් බලාපොරොත්තුද වෙන්නදුනේ. අපි මෙහෙ ඉඳන් යනවා කිව්වහම නේ අය නින්ද යනවාද අර ගෙවල් වල මිනිස්සුන්ට. ඒක මම අය ඔයත්තන්ට අමුතුවෙන් ඒ හැංගීම ඒක ලෙහන්න ඕනේ.
ඉතින් පශ්චාත්තුපාදිය කරලා දරුවෝ එනකොට දෙමව්පියොන්ට තියෙන හැඟීම අඬලා දොඩලා ගලපිලා එළිය කෝපි ෂොප් එකේ ගිහලා කෝපි එකක් බිබී හිටියලු. මේ ෆ්ලයිට් එක දැන් උඩට ගන්නවා. ඒකත් බලන්න ඉඳලා. තප්පර 35ක් ගියේ නැහැ කිව්වා. 40ක් විතර ගියා කිව්වා. නේ දෙයිගාලා ගිහිල්ලා අර බිල්ඩින් එක හැප්පුණා. එතකොට පින්නතුනේ ඒක ආසන්තරාව හැප්පිච්ච එක මොකරි දෝෂයක් කියමු. ඒව හරි මේ ලෝකේ කලාතුරකින් වෙන දේවල්. කර්මය දැඩි වුණාම මොකක් කරන්නද කියන එක අපි ඒක එතන මේ කරුණු දෙකම පැහැදිලි වෙනවා. අර බිල්ඩින් එකේ හැප්පිලා ජීවිතේටවත් අර තරුණෝ හිතන්නේ නැද්ද ඉන්දියාවේ පොළවෙන් අහස්සන්තරා උඩට ගන්නකොට දැන් හැප්පෙයි කියලා. ස්පිල්ලන් ගහන්න සැනින් සියල්ල විනාශ වුණා. එහා පැත්තේ වෛද්‍ය ශිෂ්‍යෝ හිටපු ශාලාව. දේශනවලට ගිහිල්ලා ඇවිල්ලා සමහරු බත් එක ලැහෙනවා ඉඳ ගන්න කන්න. පින්නතුනේ හිතන්න කැන්ටිමේ කෑමක් කනකොට මේක ඇතුළට ප්ලේන් එකක් එයි කියලා හිතනවද කවුරුවා? දැන් කියන්න බලන්න මේ ලෝකේ හිතන දේවල්ද වෙන්නේ? වෙන්නේ මොකද්ද කියලා හිතා ගන්න පුළුවන්. එච්චර විනිශ්චිත දේවල්. එච්චර බැරෑරුම් දේවල්. පින්නතුනේ ඔච්චර ආසන්තරාවක් හැප්පිලා ගිනි අරගෙන එක මිනිස්සේ බේරුණානේ. ඔකට මොකද්ද කියන්නේ? සේරම මේ අර ගිනි කොට මැද්දෙන් දුවගෙන එනවනේ. ඉතින් ඔක අර නයි කාලා බේරෙනවා දල කඩි කාලා මැරෙනවම නෙමෙයිද ඔය? බුදුරු ගන්න කම්මං දල්හං කින්ති කරෝමි කර්මය දැඩි වුණාම මොකක් කරන්නද? පින්නතුනේ අරගෙන බේරෙන්න පින තිබ්බනේ. එනිසා නිරන්තරයෙන් ජීවිතයේ සංසාරේ මට වෙලාව කියන්න ඕනේ විඩෙමිඩේට කරපු පින්කම් අර කියන්නේ කත පුඤ්ඤෝ උභයන්ත නන්දති. දැන් පේනවාද සංසාරේ කරපු පින් පළ දෙන හැටි? පේනවාද සංසාරේ කරපු පව් පළ දෙන හැටි? දැන් මොනවාද කරන්න ඕනේ? අවඩක් නම් කරන්න එපා. පින්නතුනේ කර්මේ විපාක දෙන්න තියෙනවනම් ඒක තෝරලා බේරලා දෙන්න. නිලාවේලි ඉඳන් ආවා අලුත්ගමට අපේ මිත්‍රේ. මෙව්වට ඉතින් කර්මේ තමයි වෙන කියන්න මම මේ වැත්තන්ට මේක මම හිතනවා හෙට ඉඳන්වත් මේවා පිළිගන්නේ විශ්වාස කරයි කියලා. වෙනදෙන නිලාවේලි ඉඳන් අලුත්ගමට ආවා. යාළුවාට දැන් කෝල් එකක් දුන්නා. ටවුමට එන්න පාන්දර 2යි ගෙදර යන්න. ගේට්ටුව ඉස්සරහින් යාළුවා නවත්තලා යාළුවාට රුපියල් 1000ක් දෙන්න හදලා ඒකත් එපා කියලා. වෙනදෙන යාළුවා ගේට්ටුව ඉස්සරහ මේ තරුණයා ගේට්ටුව අරගෙන මිදුලට ආවා. අර පැත්තෙන් ආව වැල්ලොරියා තාප්පේ කඩාගෙන හුඩ් එක ඉස්සරහින් ගිහ කොල්ලා යට කරගෙන. පාරෙන් හැප්පුණා නම් දුක නැනේ. මේ මිදුල නැද්දේ. මේ අලුත්කම උනේ බෙන්තරට හැපෙන්න. මොකක්ද නොවෙන්න පුළුවන්? දැක්කද අර ස්වර්ණ වාහිනියේ ප්‍රවෘත්ති වලට පෙන්වුවා ලයිට් කණුවක් කඩන් ගන්නවා ගෑනු කෙනෙක්ගේ ඔලුවට. ටෙලිෆෝන් කණුවක් පින්නතුනේ මේක කවදා වෙන්න තියෙන හිතන්නත් පුළුවන්. මොකක්ද නොවෙන්නේ? එනිසා ජීවිතේ නිරන්තරයෙන්ම අකුසල් රැස් කරන එක නවත්තන්න. වචනකින් හරි සිතුවිල්ලකින් හරි කියන කරන හැම එකක් කවදා හරි අපේ අයහපතට බලපානවා. කවදා හරි අපිට දුක් පිනිස බලපානවා. කවදා හරි ওই විදිහට මරන්න වෙනවා පින්නතුනේ.
කවදාහරි එනිසා නිරෝගී සම්පත්තිය පදන් සතුට සැනසුම පදන් හරි ඉක්මනට ඔය වෙනස් වෙන්නත් පුළුවන්. දැන් නිරෝගී භාවය මේවා වඩා ගන්න පුළුවන්, වර්ධනය කර ගන්න පුළුවන් එකම ආත්ම භාවය මනුෂ්‍යාත්ම භාවය විතරයි.